හෙට පිංබර නවන් පොහොය දවසයි. අප ගොයුම්ගොත් මුනීන්ද්‍රයාණන් වහන්සේගේ ශාසන පියුම් විලේ දසත සුවඳ විහිඳුවමින් පිපුණු සුවඳැති මහාර්ඝ පුෂ්පයන් දෙකක් බඳු වූ සාරිපුත්ත මොග්ගල්ලාන මහරහතන් වහන්සේලා අගතනතුරු ලබන ලද්දේ නවම් පොහොය දිනයකි. ඒ වගේම ගොයුම්ගොත් මුනි සසුනේ ප්‍රථම සංඝ සන්නිපාතය සිදු වුණේද පින්බර නවම් පොහොය දිනයකයි. තථාගතයන් වහන්සේ විසින් භික්ෂූන් උදෙසා ඕවාද ප්‍රාතිමෝක්ෂ දේශනා කොට වදාළෙත් පින්බර නවම් පොහෝ දිනකයි. ඒ වගේම අපගේ තථාගතයන් වහන්සේ පිරිනිවන් පෑමට තුන් මසකට ප්‍රථමයෙන් ආයු සංස්කාරයන් අත්හළෙත් පින්බර නවම් පොහෝ දිනකයි. මෙවැනි උතුම් ශාසනික වටිනාකම් වලින් පූජනීය වූ ඒ උතුම් නවම් පොහෝ දිනයේදී ඔබත් උපෝසථ සීලය සමාදන්ව සිල් ගුණදම් වඩන්න. ඔබ සැමට තෙරුවන් සරණයි.